පුංචි සමරල පැටවන්ට පියාඹන්න මඟ පෙන්වන නීතුණු පාරාදීසේ. මල් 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 අත්තක සල් මල් ලස්සන ලස්සන අත්තක සල් මල් අක්කට ආච්චිට දුන් පුදන්නට වට්ටිය අරගෙන සල් මල් කඩන්න. ආයිබෝවන් දුවේ පුතේ, ඔන්න මං අදත් ආව නීතුණු පාරාදීසේ නාලක ගෙදරට අලුත් පාඩමක් අරගෙන. අද මම කියලා දෙන්නේ හල් කිරීම. පුතාලට පේනවා හල් කිරීම ලකුණු දෙකක් තියෙනවා. එකක් තමයි රැහැන. උඩට තොප්පියක් වගේ තියෙන එක රැහැන. ඊළඟට අපි කොඩියක් වගේ ඇඳලා තියෙන එකක් තියෙනවා. ඒකට කියනවා කොඩිය. හල් කිරීම જાති දෙකයි. එකක් තමයි රැහැන, අනිත් එක කොඩිය. සිංහල ඔඩි අකුරු වල සමහර අකුරු වල හල් කිරීම ලියන්නේ අපි රැහැන දාලා. ඒ වගේම සමහර අකුරු වල හල් කිරීම දාන්නේ කොඩිය දාලා. ඒ වගේමයි විශේෂයෙන් මතක් කරන්න ඕනේ හල් කිරීම කියලා කියන්නේ පිල්ලමක් නෙමෙයි. හල් කිරීම කියන්නේ පිල්ලමක් නෙවෙයි. අපි බලමු දැන් මේ අකුරු වලට පිල්ලම් වෙන වෙනකොට කොහොමද ලියවෙන්නේ කියලා. මුලින්ම රැහැන බලමුකෝ. මෙතන තියෙනවා චයන්න, ඨයන්න, දයන්න, බයන්න, මයන්න, වයන්න. මේ අකුරු වලට හල් කිරීම යෙදුනම මේ අකුරේ ශබ්දය පොඩ්ඩක් වෙනස් වෙනවා. බලන්න ශබ්දය වෙනස් වෙන විදිහ. ඡයන්නට හල් කිරීම ආවහම එක උච් වෙනවා. ඨයන්නට ආවම උට්. දයන්නට උඩ්. බයන්නට උබ්. මයන්නට වයන්නට ඌ. මේ ඔක්කොම අපි කියන්නේ හල් අකුරු. මේ අකුරු වලට දෙන්නේ රැහැන. ඊළඟට අපි බලමු කොඩිය. යෙදෙන අකුරු මොනවද කියලා. රැහැන යෙදෙන අකුරු වලට ඇර අනිත් අකුරු වලට යෙදෙන්නේ කොඩිය. කයන්න, ගයන්න, ජයන්න, තයන්න, දයන්න, නයන්න. මේ අකුරු වලට කොඩිය හල් කිරීම යෙදුනහම උක්, උග්, උජ්, උත්, උද්, කියලා තමයි ශබ්ද වෙන්නේ. ඒ වගේම තමයි ඊළඟ අකුර පයන්න, රයන්න, ලයන්න, සයන්න, හයන්න, යයන්න. මේ අකුරු වලට හල් කිරීම යෙදුනහම උප්, ර්, ල්, උස්, උහ්, ඊ. මේ විදිහට තමයි මේ අකුරු ශබ්ද වෙන්නේ. පුතාලා දකින්න ඇති දැන් රැහැනයි කොඩියයි කොහොමද අකුරු වල යෙදෙන්නේ කියලා. අපි දැන් හල් කිරීම තියෙන අකුරු වලින් වචන ලියමු. මල්, ගස්, වල්, සල්, ගල්, කල්, ඉල්, තල්, මස්, ඉද්ද, මල්ල, හත්ත, තල්ල, අන්න, එන්න, අත්ත, බල්ලා, වස්සා, පන්සල. මේ මං කියපු වචන හල් කිරීමේ කොඩිය යෙදෙන අකුරු වලින් තමයි මේ වචන ලියලා තියෙන්නේ. අපි ඊළඟට බලමු රැහැන යෙදෙන අකුරු වලින් මොනවද ලියන්න පුළුවන් වචන කියලා. cut, but, වම්, දම්, පව්, මව්, ගව්, ගම්, අම්මා, අව්ව,
තට්ටය, කට්ට, පව්ව. ඒ වගේම තමයි රැහැන කොඩිය දෙකම යෙදෙන වචනත් තියෙනවා. අත්තම්මා, වට්ටක්කා, මේ වගේ තව වචන තියෙනවා. ඒ වගේම තමයි අපි යයන්නට කොඩිය දැම්මට වචන ලියවෙද්දී අපි යයන්නට මේ විදිහට තමයි හල් කිරීම ලියන්නේ. මේ බලන්නකෝ, මම වචන 4ක් ලියලා තියෙනවා. අයියා, කයිය, හයිය, මහිනා. මේ විදිහට තමයි යයන්නට හල් කිරීම ලියන්නේ අපි වචනවලදී. හරි. ඊළඟට මම වාක්‍ය ටිකක් ලියලා තියෙනවා. කියවමු බලන්න. කමල් වත්තට යන්න, ඉත්ත මල් කඩන්න, සමන් පන්සලට එන්න, පන් මල්ල ගන්න, අන්දර අත්ත කපන්න, අන්න මල් වත්තක්. හරි, දැන් මම ආයි මතක් කරනවා. අද අපි කළේ හල් කිරීම. හල් කිරීම ලකුණු දෙකක් තියෙනවා. එකක් තමයි කොඩිය, අනිත් එක රැහැන. විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපහු හල් කිරීම කියන්නේ පිල්ලමක් නෙමෙයි. හරි. දැන් මම දෙනවා පොඩි අභ්‍යාසයක්. අපි කලින් කියපු වාක්‍යවල හල් කිරීම තියෙන අකුරු රවුම් කරන්න ඕනේ. ඒ වගේම තමයි දීලා තියෙන වචන හොඳින් කියවන්න ඕනේ. බලා ලියන්න ඕනේ. තව හල් කිරීම තියෙන වචන හොයලා ලියන්න. දැන් පුතාලට තේරුණාද හල් කිරීම පාඩම? හරි. ආයි මේක බලලා හල් කිරීම මතක් කරගන්න. හරි, මතක් කරනවා. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. යාළුවන්ට බලන්න, share කරන්න, like කරන්න. තවත් අලුත් පාඩමකින් අපි ආපහු හම්බෙමු. දුවල පුතලා හැමෝටම තෙරුවන් සරණයි. මේ පුංචි සමරුලන්ට පියාඹන්න මඟ කියන දේතුනි පාරාදීසය.